සුවැති දිව්‍ය ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. අද අපි නියුට්‍රින් පොතුලින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔබගේ නිවසේ ආහාර පිළියෙල කර ගැනීම සඳහා භාවිතා කරන භාජන සම්බන්ධයෙන්. ඉතින් ඔබගේ නිවසේ මේ වෙනකොට විවිධ භාජන වර්ග භාවිතා කරනවා වෙන්න පුළුවන්. ඇතැම් පුද්ගලයන් මැටි භාජන භාවිතා කරනවා. ඇතැම් පුද්ගලයන් ඇලුමිනියම් භාජන භාවිතා කරනවා. ඇතැම් අය භාවිතා කරනවා non-stick බඳුන්. ඒ වගේම ඇතැම් අය නිකල් වගේ දේවල්, ඒ වගේම කොපර් වගේ දේවල් වලින් නිෂ්පාදනය කරපු භාජන භාවිතා කරනවා. ඇතැම් පුද්ගලයන් සෙරමික් වගේ දේවල් භාවිතා කරමින් නිෂ්පාදනය කරපු විවිධ භාජන වර්ග භාවිතා කරනවා. ඉතින් මෙන්න මේ භාජන භාවිතා කරන්නේ ඇයි කියලා මම ඔබෙන් ඇහුවොත් ඔබට විවිධ හේතු තියෙන්න පුළුවන්. ඇතැම් පිරිසක් මේවා භාවිතා කරන්නේ ඒවල තියෙන ලස්සන නිසා, පිරිසුදු කිරීමට පහසු වෙන නිසා, ඒ වගේම ගෑස් වියදම අඩු කරගන්න, ඒ වගේම මේවා මිලදී ගන්න යන වියදම අඩු කරගන්න. මෙන්න මේ වගේ විවිධ හේතු නිසා ඔබගේ නිවසේ විවිධ භාජන වර්ග භාවිතා කරනවා ඇති. නමුත් ඔබ නිකමටවත් හිතුවද මේවා අපේ ශරීරයට බලපෑම් ඇති කරන්නේ කොහොමද? අපේ ශරීරයට අහිතකර විදිහට බලපාන දේවල් අපිව මගහරවා ගන්නේ කොහොමද? මෙන්න මේ වගේ කාරණා පිළිබඳව හිතුවද? ඇත්ත වශයෙන්ම ඒ පිළිබඳව මූලිකව හිතමින් තමයි අපි මේ වගේ දෙයක් පාවිච්චි කරන්න ඕනේ. එතකොට අපිට පුළුවන් වෙනවා අපේ දේහයට අහිතකර විදිහට බලපාන්නේ නැතිව අපිට මේවා පාවිච්චි කරමින් අපේ ආහාර පිළියෙල කර ගැනීම සිදු කරන්න. ඉතින් ඒ සඳහා අවශ්‍ය දැනුම තමයි අද මේ වැඩසටහනේ ලබා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ පිළිබඳව දැනගන්න කැමති නම් රැඳී සිටින්න නියුට්‍රින් පෝස් සමගින්. Nutrient Po සමගින් ඔබේ ප්‍රතිකාර අද මරබන්න www.nutrientposl.com වෙබ් අඩවියට පිවිසෙන්න. WhatsApp 07600 50620 වැඩි විස්තර 071 8යි 620යි 620. සාමාන්‍යයෙන් අපි අවුරුදු ගණනාවක් තිස්සේ ආහාර පිළියෙල කර ගැනීමට භාවිතා කළේ මැටි වලං. ඉතින් මෙන්න මේ මැටි උපකරණයක් භාවිතා කරමින් අපි ආහාර පිළියෙල කර ගැනීමේදී අපිට යම් යම් ගැටලු වලට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඒ තමයි එකවරම මේක බිඳිලා යන්න පුළුවන්. එවිට අපිට හානියක් සිද්ධ වෙනවා, පාඩුවක් සිද්ධ වෙනවා. එහෙම නැත්නම් මේ සඳහා වැඩි කාලයක් ගත වෙනවා. ඒ කියන්නේ අපි දන්නවා මැටි බඳුනක් පාවිච්චි කරද්දී ඒකේ තාපය ගලා යාමේ වේගය අඩු නිසා අපිට වැඩි කාලයක් ගත වෙනවා මේ ආහාර සකස් කරගන්න. ඊට අමතරව අපි දරලිපක් පාවිච්චි කරන්නේ නැතුව ගෑස් කුකර් එකක් පාවිච්චි කරන්න පටන් ගත්තට පස්සේ මේ ගෑස් කුකර් එකේ ගෑස් වලට වැඩි හානියක් සිද්ධ වෙනවා. ඒ කියන්නේ වැඩි වශයෙන් අපිට ඉන්ධන වැය කරන්න සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මේ වගේ විවිධ හේතු නිසා බොහෝ දෙනෙක් මේ මැටි වලං ඉවත් කරලා ඒ වෙනුවට ලෝහමය වලං භාවිතා කරන්න උත්සාහ කළා. ඉතින් ඒත් එක්කම තමයි ආවේ මේ ඇලුමිනියම් භාජන භාවිතා කිරීම. මේ ඇලුමිනියම් භාජනයක් භාවිතා කරද්දී අපිට ඉක්මනින් ආහාර සකස් කරගන්න පුළුවන් වුණා. ගෑස් වියදම අඩු වුණා. ඉක්මනින්ම හොද ගන්න පුළුවන් වුණා. අර වගේ විශාල වශයෙන් දැලි ඒකරාශී වීමක් සිද්ධ වුණෙත් නැහැ. ඉතින් මෙන්න මේ වගේ කාරණාත් එක්ක ජනතාව මේක වැළඳගත්තා. නමුත් මේ පිළිබඳව විද්‍යාඥයන් පරීක්ෂණ සිදු කරන්න පටන් ගත්තා. මේ පරීක්ෂණ වලින් අඳුරගත්ත කාරණයක් තමයි මේ වලම් භාවිතා කරද්දී, ඒ කියන්නේ ඇලුමිනියම් භාජන භාවිතා කරලා ආහාර සකස් කර ගැනීම සිදු කරද්දී එක් පුද්ගලයෙකුගේ දේහයට එක දිනකදී මේ ඇලුමිනියම් මිලිග්‍රෑම් 7කට වඩා වැඩි ප්‍රමාණයක් ඇතුළත් වෙනවා කියන කාරණය. විශේෂයෙන්ම මේ ඇලුමිනියම් අපේ ශරීරයට ඇතුළත් වුණාට පස්සේ අපේ ස්නායු පද්ධතියට හානි කරන්න පුළුවන්. විශේෂයෙන්ම ඇල්සයිමර්ස් ඩිසීස් වගේ තත්ත්ව ඇති කරන්න පුළුවන් කියලා පසු කාලීනව අඳුර ගන්නවා. මෙන්න මේ කාරණයත් එක්ක ඇලුමිනියම් භාවිතා කිරීම පිළිබඳව බොහෝ දෙනෙක් කතා බහට ලක් වෙනවා. ඉතින් මෙන්න මේ තත්ත්වය වළක්වා ගන්න ඇලුමිනියම් ඇනෝඩයිස් කිරීම කියන ක්‍රමවේදය හඳුන්වා දෙනවා. ඇනෝඩයිස් කිරීමෙන් අනතුරුව අපට ලැබෙනවා ඉතා මෘදු මතු පිටක් තියෙන ඇලුමිනියම් භාජන. මේ මෘදු මතු පිටක් තියද්දී මේවල අංශු ගැලවියාම ඉතා අඩු වෙනවා. ඒ නිසා ශරීරයට ඇතුළත් වෙන ඇලුමිනියම් ප්‍රමාණය අඩු කරගන්න මේක හේතුවක් වුණා. ඉතින් මෙන්න මේ කාරණය නිසා මේ ඇනෝඩයිස් කරපු ඇලුමිනියම් භාජන අද වෙනකොටත් හඳුනා ගන්න තියෙනවා. නමුත් මේ පිළිබඳව බොහෝ දෙනෙක් කතා බහට ලක් වෙච්ච නිසා බොහෝ දෙනෙක් මේ ඇලුමිනියම් භාවිතා කිරීම එතරම් ප්‍රිය නොකරන කාරණයක් බවට පරිවර්තනය වුණා. ඉන් අනතුරු අපිට හඳුනා ගන්න පුළුවන් වුණා non-stick භාජන භාවිතා කිරීම. ඉතින් මෙන්න මේ non-stick භාජනයක් සකස් කරද්දී මුලින්ම මේකට පාවිච්චි කරලා තියෙන්නේ ලෝහ පාවිච්චි කරලා ලෝහයේ අභ්‍යන්තරයට ආලේප කරනවා ටෙෆ්ලෝන් කියලා රසායනිකයක්. මේ ටෙෆ්ලෝන් කියන රසායනිකය ඇත්ත වශයෙන්ම විද්‍යාත්මක වශයෙන් අපි බැලුවොත් එහෙම PTFE කියලා තමයි හඳුන්වන්නේ. මේකේ අන්තර්ගත වෙලා තියෙන්නේ පොලිටෙට්‍රාෆ්ලෝරෝඑතිලීන් කියන රසායනිකය. ඉතින් මෙන්න මේ පොලිටෙට්‍රාෆ්ලෝරෝඑතිලීන් කියන රසායනිකය ඉහළ තාපයකට ඔරොත්තු දෙනවා. ඒ වගේම ආහාර සමග මේක ගැටෙද්දී ඇලීමකට ලක් වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ කාරණයත් එක්ක තමයි non-stick බඳුන් විදිහට මේවා නිෂ්පාදනය කිරීම සිදු කරන්නේ. ඉතින් ඒ නිසා පහසුවෙන් ආහාර සකස් කරගන්න පුළුවන් වුණා. ඒ වගේම තෙල් වැඩිපුර එකතු කරන්නේ නැතුව ආහාර සකස් කරගන්න මේ ඔස්සේ අපට හැකියාව ලැබුණා. දැන් බොහෝ දෙනෙක් තෙල් භාවිතා කිරීම කියන කාරණය
කාරණේ පිළිබඳව දන්නවනේ. වැඩි වශයෙන් තෙල් භාවිතා කිරීම අපේ ශරීරයට අහිතකර විදියට බලපෑම් ඇති කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා සෞඛ්‍යමය වශයෙන් හිතකර තත්ත්වයක් ඇති කරගන්න බොහෝ දෙනෙක් මේ non-stick බඳුන් භාවිතා කරන්න උත්සාහ කළා. නමුත් මෙතනත් ගැටලුවක් ඇති වුණා. මෙන්න මේ ගැටලුව තමයි මේ ටෙට්‍රාෆ්ලෝරෝඑතිලීන් කියන රසායනිකය. එහෙම නැත්නම් මේ අපි ටෙෆ්ලෝන් කියලා හඳුන්වන රසායනිකය ගත්තාම ඒක අපේ ශරීරයට ඇතුළත් වුණාට පස්සේ ගැටලුකාරී තත්ත්ව ඇති කරන්න පුළුවන් කියලා පසු කාලීනව විද්‍යාඥයන් හඳුනාගත්තා. විශේෂයෙන්ම මේක අපේ පරිසර දූෂකයක් විදිහටත් හඳුනා ගන්නවා. අපේ දේහය තුළ ඒකරාශී වුණාට පස්සේ පිළිකා මේ වගේ රෝගී තත්ත්ව ඇති කරන්න පුළුවන්. අපේ වකුගඩු වලට හානි කරන්න පුළුවන්. ඒ වගේම අපේ අක්මාවට හානි කරන්න පුළුවන්. ප්‍රතිශක්තිකරණ පද්ධතිය දුර්වල කරන්න පුළුවන්. මෙන්න මේ වගේ තත්ත්ව ඇතිවීමේ හැකියාවක් තියෙනවා කියලා හඳුනාගත්තා. පසු කාලීනව මේකේ තියෙන රසායනිකයේ තරමක් දුරට වෙනස් කරා. මේ රසායනිකයේ වෙනස් කරත් එකම කැටගරියකට තමයි මේ රසායනික අයිති වෙන්නේ. ඉතින් පොදුවේ ගත්තට පස්සේ තවමත් මේ රසායනිකය අපේ දේහයට හානිකර තත්ත්ව ඇති කරන්න පුළුවන් රසායනිකයක් විදිහට තමයි හඳුනාගන්නේ. ඉතින් ඉහළ උෂ්ණත්වයකට මේ රසායනික පත් කරාට පස්සේ මේකෙන් දුමක් නිකුත් වෙනවා. මේ දුම ආග්‍රහණය වීමකට ලක් වුණොත් එහෙම ටෙෆ්ලෝන් ෆ්ලූ කියන තත්ත්වයට පත්වීමේ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ විශේෂයෙන්ම උණ වගේ තත්ත්වයකට පත්වීමේ හැකියාවක් තියෙනවා කියලාත් මේ වෙනකොට විද්‍යාත්මක වශයෙන් තහවුරු වෙලා තියෙනවා. ඉතින් සෞඛ්‍යයට අහිතකර තත්ත්ව ගණනාවක් ඇති වෙන්න පුළුවන්. ඉතින් මෙවැනි තත්ත්ව අවම කරගනිමින් අපිට මේ වගේ දෙයක් පාවිච්චි කරන්න බැරිද? ඒ සඳහා කරන්න පුළුවන් උපක්‍රම ගණනාවකුත් තියෙනවා. මේ වගේ දෙයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ආහාරය සකස් කරගද්දී ඔබ ආහාර සකස් කර ගැනීමට භාවිතා කරන තාපය ඉතා ඉහළ තාපයක් විදිහට විශාල කාලයක් භාවිතා කරන්නේ නැතුව හිටියොත් අපිට මෙවැනි තත්ත්ව අවම කරගන්න පුළුවන්. ඒ කියන්නේ non-stick බඳුනක් භාවිතා කරමින් ඔබ ආහාරයක් සකස් කරගන්නේ නම් ඒක ඉක්මනින් සකස් කරගන්න ඕනේ. ඒ වගේම සකස් කරගත්තු විගස වෙනත් භාජනයකට මේක මාරු කරන්න ඕනේ. ඒ භාජනයේම තියෙන්නට ඉඩ හැරියොත් එහෙම අනිවාර්යයෙන්ම අර රසායනික ඔබගේ ආහාරයට එකතු වීමේ හැකියාව වැඩි. ඉතින් එවැනි තත්ත්ව අවම කරගන්න ඔබ ආහාර සකස් කරගත්ත විගස වීදුරු භාජනයකට වගේ අයින් කරගත්තොත් ඔබට පුළුවන් වෙනවා ඒ තත්ත්වයෙන් අත් මිදෙන්න. ඒ වගේම ඔබ මේ non-stick බඳුනක් භාවිතා කරද්දී කිසිසේත්ම යකඩ හැන්දක් භාවිතා කරන්න එපා. යකඩ හැන්දක් භාවිතා කරමින් ඔබ ආහාර පිළිල කිරීම සිදු කළොත් එහෙම අර ටෙෆ්ලෝන් ස්තරයට හානි වෙලා අංශු ගැලවිලා එකතු වෙන්න පුළුවන්. ඉතින් මේ තත්ත්ව වළක්වා ගන්න ඔබට පුළුවන් අර සිලිකන් වලින් හදපු ස්පැටියුලා එකක් භාවිතා කරන්න. එහෙම නැත්නම් ලී වලින් හදපු හැන්දක් භාවිතා කරන්න. එවිට අපිට පුළුවන් වෙනවා අර ටෙෆ්ලෝන් ස්තරයට සිදුවිය හැකි හානි අවම කරන්න. ඒත් එක්කම අපි භාජන මාරු කරන්න ඕනේ. විශේෂයෙන්ම අවුරුදු 2ක් හෝ 3ක වගේ කාලයක් අපිට භාවිතා කරන්න පුළුවන්. ඊට වඩා වැඩි කාලයක් මේ භාජන එකම දිගට ඔබ භාවිතා කිරීම සිදු කළොත් එහෙම ඔබගේ දේහයට හානිකර තත්ත්ව ඇතිවීමේ හැකියාවක් පවතිනවා. ඉතින් එවැනි තත්ත්ව භාවිතා කළොත් එහෙම ඔබට පුළුවන් වෙනවා හානිදායක නොවන අයුරින් ආහාර සකස් කර ගැනීම සිදු කරන්න. ඒත් එක්කම කියන්න ඕන තවත් කාරණයක් තමයි අපි දන්නවා මේ non-stick බඳුනක අපිට පුළුවන් බිත්තර වගේ දෙයක් සකස් කරගන්න කිසිම තෙල් ස්තරයක් එකතු කරන්නේ නැතුව. නමුත් මේ තෙල් ස්තරයක් එකතු කරන්නේ නැතුව අපි මේ බිත්තරයක් වගේ දෙයක් සකස් කර ගැනීම සිදු කරද්දී ආහාරයේ ඍජුවම අර ටෙෆ්ලෝන් ස්තරයේ මත ගැටෙනවා. ඒ නිසා ඉක්මනින්ම අර අංශු ගැලවිලා ආහාරයට එකතු වීමේ සම්භාවිතාවය වැඩි වෙනවා. ඉතින් එවැනි තත්ත්ව අවම කරගන්න තුනී තෙල් ස්තරයක් භාවිතා කිරීම වඩාත් යෝග්‍ය කාරණයක් වෙනවා. ඉතින් එවැනි ක්‍රමවේදයන් අනුගමනය කිරීම තුළින් අපේ දේහයට සිදුවෙන හානි අවම කරගැනීමෙන් අපිට මේ non-stick බඳුනක් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම වර්තමානයේ වෙනකොට අපිට බඳුන් වර්ග හඳුනා ගන්න පුළුවන් ස්ටේන්ලස් ස්ටීල් වලින් මල නොබැඳෙන වාණය වලින් නිෂ්පාදනය කරපු විවිධ භාජන වර්ග හඳුනා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ දෙයක් තරමක් මිල අධික වෙන්න පුළුවන්. ඉතින් මෙහිදී අපේ ශරීරයට හානිදායක විදිහට මේක බලපෑම් ඇති කිරීමේ හැකියාව තරමක් අඩුයි. මේකේ කල්පැවැත්මක් ටිකක් වැඩි. නමුත් පිරිසුදු කර ගැනීමේදී යම්කිසි ගැටලුවක් ඇති වෙන්න පුළුවන්. අර ඇලීමේ ආහාරයේ ඒ බඳුන මත ඇලීමේ සම්භාවිතාවය තරමක් දුරට වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා බොහෝ දෙනෙක් මේ වගේ දෙයක් භාවිතා කරන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේම මේකේ මිලත් මේ සඳහා හේතුවක් වෙන්න පුළුවන්. විශේෂයෙන්ම මේ භාජන වර්ග සකස් කිරීමේදී යකඩ, ක්‍රෝමියම් සහ නිකල් වගේ දේවල් භාවිතා කරලා තමයි මේ උපකරණ සකස් කිරීම සිදු කරන්නේ. ඉතින් ඒ නිසා තරමක් මිල අධික වීමේ හැකියාව පවතිනවා. ඒත් එක්කම කාස්ට් අයන් උපකරණ. එහෙම නැත්නම් මේ අපි චීන චට්ටි කියලා හඳුන්වන්නේ මෙන්න මේ වගේ ලෝහ වලින් නිෂ්පාදනය කරපු දේවල් අපිට හඳුනා ගන්න පුළුවන් වෙනවා. මේකේ ඩියුරබිලිටි එක ඊටාම වැඩි. ඊටා වැඩි කාලයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක non-stick. ඒ කියන්නේ ආහාර ඇලීම සිදුවීමේ හැකියාවත් ගොඩක් අඩුයි. ඉතින් ඒ නිසා බොහෝ විට චෙෆ්ලා භාවිතා කරනවා මේ කාස්ට් අයන් වලින් නිෂ්පාදනය කරපු උපකරණ. එවිට අපිට යම් වාසියකුත් ඇති වෙනවා. මේ කාස්ට් අයන් වල තියෙන යකඩ, මේ යකඩ අපේ ආහාරයට එකතු වෙනවා. මේ යකඩ ආහාරයට එකතු වුණාට පස්සේ අමතර පෝෂණ ගුණයකුත් අපේ දේහයට ලැබෙනවා මේ ඔස්සේ. ඉතින්
ඇනීමියා වගේ තත්ත්ව වළක්වා ගැනීමටත් ඒක හේතුවක් වෙනවා. ඉතින් මේකේ මිල ඊටාම වැඩි. ඉතින් ඒ නිසා බොහෝ දෙනෙක් මේ දේ මිලදී ගන්නේ නැහැ වෙන්න පුළුවන්. ඒ වගේම මේක ඊටාම බරකින් යුක්තයි. ඉතින් ඒ නිසා බොහෝ දෙනෙක් කාන්තාවන් මේක භාවිතා කරන්න කැමති නැති වෙන්න පුළුවන්. ඒ වගේම කොපර් වලින් සකස් කරපු සැහැල්ලු උපකරණ තියෙනවා. කොපර් වලින් සකස් කරපු ඒවත් අපිට භාවිතා කරන්න පුළුවන්. නමුත් මේකේ මිල තරමක් වැඩි. විශේෂයෙන්ම අපේ ආහාරයට කොපර් යම් ප්‍රමාණයක් එකතු වීම අපිට හිතකර තත්ත්වයක් විදිහට තමයි හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. මොකද අපේ දේහයට අවශ්‍ය වෙන මූලද්‍රව්‍යයක් තමයි කොපර් කියලාත් කියන්නේ. ඉතින් මේ වගේ උපකරණ අපි ලෝහ වලින් සකස් කරලා මේ වෙනකොට භාවිතා කරනවා. ඉතින් ඒ වගේ දේවල් මිලදී ගන්න බැරි අය මීළඟට භාවිතා කරන්නේ මැටි වගේ උපකරණයක්. මේ මැටි පිළිබඳව කතා කරන්න කලින් තවත් දෙයක් ලෝකෙට හඳුන්වා දීලා තියෙනවා. ඒ පිළිබඳවත් කතා කළොත් හොඳයි කියලා හිතනවා. ඒව තමයි සෙරමික් බඳුන් කියලා කියන්නේ. මේ සෙරමික් බඳුන් සකස් කරලා තියෙන්නේ ලෝහ වලින්ම සකස් කරලා ඒකේ අභ්‍යන්තරය ආලේප කරලා තියෙනවා. මේ සෙරමික් වලින්. සෙරමික් කියලා තියෙන්නේ අත වශයෙන්ම මේ සිලිකන් කි තමයි අපි ඇප්ලයි කරලා තියෙන්නේ. මේ සිලිකන් කියන එක ඇප්ලයි කරලා බංගූර විදියට එහෙම නැත්නම් බිඳෙන විදියට තමයි මේක සකස් කරලා තියෙන්නේ. හදිසියවත් මේක බිම වැටුනොත් ඒකේ පිපුරු ඇතිවීමේ හැකියාවක් පවතිනවා. එවිට අපිට විශාල මුදලක පාඩුවක් සිද්ධ වෙන්න පුළුවන්. මොකද මේ වගේ භාජනයක් ගත්තට පස්සේ ඒකේ මිල ඉතා වැඩි. මේක non stick ඇලෙන්නේ නැහැ. ඉතින් මේක හොඳින් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මේක අර ඩිෂ් වොෂර් එකකට වගේ දාලා සේදීම සිදු කරන්න බෑ. අපිට අතෙන් තමයි සෝදන්න වෙන්නේ. ඩිෂ් වොෂර් එකක් කිව්වම අර ඩිෂ් වොෂ් විදියට පාවිච්චි කරන ලික්විඩ් නෙමෙයි. අර උපකරණයක් තියෙනවා ආහාර ගත්ත බඳුන් පිරිසුදු කරන. ඒ වගේ ඩිෂ් වොෂර් එකකට දාන්නේ නැතුව තමයි මේ වගේ දෙයක් සොයදීම සිදු කරන්න ඕනේ. ඉතින් අපිට ෂැම්පූ එකක් පාවිච්චි කරලා මේක සෝදා ගැනීම සිදු කරලා භාවිතා කරන්න ඔබ කැමති නම් ඔබට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මේකේ මිල තරමක් වැඩි. බොහෝ දෙනෙක් කියන කාරණයක් තමයි මේ විදිහට අභ්‍යන්තරය ආලේප කරලා මේ සිලිකන් ආලේප කරලා හදලා තියෙන සෙරමික් උපකරණයක් ගත්තට පස්සේ මාස කිහිපයක් යනකොට ඒකේ ගුණාත්මක භාවය තරමක් දුරට අඩුවීමේ හැකියාවක් තියෙනවා කියන කාරණය බොහෝ දෙනෙක් කියනවා. ඉතින් ඒ නිසා හොඳ උපකරණයක් හොඳ භාජනයක් තෝරා ගන්න හොඳ කම්පැනි එකක නිෂ්පාදනය කරපු එකක් තෝරගත්තොත් එවැනි ගැටලු සහගත තත්ත්වයන් නැතිවීමේ හැකියාව අඩු කරගන්න පුළුවන්. ඉතින් ඒකට වියදම් කරන්න බැරි නම් අපිට ඊළඟට භාවිතා කරන්න පුළුවන් වෙන්නේ මැටි භාජනයක් භාවිතා කිරීම. ඉතින් මේ මැටි භාජන භාවිතා කිරීම පිළිබඳව කතා කළොත් එහෙම මේකෙත් තියෙන ඇලුමිනියම් සිලිකේට් විශේෂයෙන්ම මැටි කියලා කියන ඇලුමිනියම් සිලිකේට් කියන එක මීට අමතරව යකඩ, මැග්නීසියම්, කොපර් වගේ විවිධ ද්‍රව්‍ය මේ මැටි වල අන්තර්ගත වෙලා තියෙන්න පුළුවන්. මොකද අපි මේක පස් භාවිතා කරලා තමයි සකස් කරගෙන තියෙන්නේ. මේ මැටි භාජනයක් භාවිතා කිරීම පිළිබඳව කතා කරද්දී විශේෂ කාරණා ගණනාවක් තියෙනවා. දැන් මේ ආහාර පිළියෙල කරගද්දී වැඩි වේලාවක් ස්ලෝ කුකින් තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ වැඩි වේලාවක් ආහාර පිළියෙල කරගන්න සිද්ධ වෙනවා. මෙන්න මේ වැඩි වේලාවක් ආහාර පිළියෙල කර ගැනීම සිදු කරද්දී එතනදී ඇතිවෙන හෙල්ත් බෙනිෆිට්ස් ගණනාවක් තියෙනවා. ආහාරයේ අන්තර්ගත වෙලා තියෙන විවිධ පෝෂකයන් අපේ දේහයට උරා ගන්න පුළුවන් විදියට මේ ආහාරයපත් වෙනවා. ඒ වගේම සුද්ධජීවීන් විනාශ වෙනවා. ඒ කියන්නේ ආහාර ඉක්මනින්ම විනාශයටපත් වෙන්නේ නැහැ. එහෙම නැත්නම් මේකේ සෙල්ෆ් ලයිෆ් එක වැඩි වෙනවා. ඉතින් ඒ වගේම මේ මැටි කියලා කියන්නේ ඇල්කලයින් ද්‍රව්‍යයක්. ඒ කියන්නේ බාෂ්මික ද්‍රව්‍යයක්. ආහාරයක් සකස් කරද්දී ඒ ආහාරයේ තරමක් දුරට ආම්ලික ස්වභාවයක් ගන්නවා නම් ඒක උදාසීන කිරීමේ හැකියාවක් මේ මැටි වලට තියෙනවා. ඒ නිසා ગેස්ට්‍රයිටිස් වගේ රෝගී තත්ත්ව අවම කිරීමට මෙහි දායකත්වයක් තියෙනවා කියලා විවිධ පරීක්ෂණ වාර්තා පෙන්වා දීලා තියෙනවා. මැටි භාජන භාවිතා කිරීමේදී කිසිදු ගැටලුකාරී තත්ත්වයක් ඇති වෙන්නේ නැහැ කියලා ඔබට හිතෙන්න පුළුවන්. නමුත් ගැටලුව තමයි මේ මැටි අරගෙන තියෙන්නේ කුමන ස්ථානයකින්ද? ඒ ස්ථානයේ බැරලෝහ වැඩි වශයෙන් තියෙනවද? ඊයම් වගේ දේවල්, කැඩියම් වගේ දේවල් වැඩි වශයෙන් තියෙනවා නම් ඔබ ආහාර සකස් කරද්දී ඔබගේ ආහාරයට ඒව එකතු වීමේ සම්භාවිතාවයක් තියෙනවා. ඉතින් මේ පිළිබඳවත් අපි සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ වගේම විවිධ පරීක්ෂණ කීපයක් පෙන්වා දීලා තියෙනවා විවිධ විෂ රසායනික උරා ගැනීමේ හැකියාවක් මේ මැටි වලට තියෙනවා කියලා. ඉතින් ඒ නිසා ඔබගේ ආහාරයේ අන්තර්ගත වෙලා තියෙන විවිධ විෂ රසායනික පවා අවශෝෂණය කිරීමේ හැකියාවක් මේ මැටි වලට තියෙනවා. ඉතින් ඒ නිසා ඊටාම ආරක්ෂාකාරී ක්‍රමවේදයක් විදිහට අපිට මැටි බඳුන් භාවිතා කිරීමේ හැකියාවක් පවතිනවා. ඉතින් විවිධ ගැටලු විවිධ භාජන වර්ගවල පවතිනවා. මේ ගැටලු අවම වන විදිහට ඔබට භාවිතා කරන්න පුළුවන් නම් තමයි ඔබගේ ආහාරය සුරක්ෂිත වෙන්නේ. ඉතින් මේ ඕනම භාජනයක් භාවිතා කළොත් අපේ දේහයට හිතකර තත්ත්ව ඇති කරනවා වගේම අහිතකර තත්ත්ව ඇති වෙන අවස්ථා තියෙනවා කියන කාරණය දැනගන්න ඕනේ. අපේ සාමාන්‍ය ආර්ථික වශයෙන් සිදුවන යම්කිසි හානියක් තියෙන්න පුළුවන්, පාඩුවක් තියෙන්න පුළුවන්. නමුත් ඔබ සෞඛ්‍ය ගැන හිතන පුද්ගලයෙක් විදිහට ඔබ තෝරගන්න ඕනේ මොකක්ද කියන කාරණය ඔබට පැහැදිලි ඇති. ඒ වගේම මම තවත් කියන්න ඕන කාරණයක් තමයි ඔබට හැකිනම් මේ භාජන වර්ග කීපයක් අරගෙන, ඒ කියන්නේ එක් එක් ආකාරවලින් කීපයක් අරගෙන ඔබගේ අවස්ථාව අනුකූලව ඔබ ඒක භාවිතා කළොත් ඒක වඩාත් යෝග්‍ය කාරණයක් වෙනවා. ප්‍රායෝගික වශයෙන් ඔබගේ දේහය
ආරක්ෂා කර ගැනීම සඳහා ඔබට භාවිතා කරන්න පුළුවන් ක්‍රමවේදයක් පිළිබඳව කතා කරන්න කැමතියි. මේ විවිධ ආකාරයේ වළං වර්ග කීපයක් ඔබගේ නිවසේ පවත්වා ගන්න පුළුවන් නම් ඔබගේ අවශ්‍යතාවය අනුව මේක භාවිතා කරන්න පුළුවන්. හදිසි අවස්ථාවකදී ඔබ මොකක්ද භාවිතා කරන්නේ? ඔබට ලොකු හදිසියක් නැත්නම් ඔබගේ ආහාර පිළියෙල කරගන්න ඔබ මොනවද භාවිතා කරන්න කියලා ඔබට තීරණය කරන්න පුළුවන්. ඒ වගේම ඔබ එක් අවස්ථාවන් වලදී භාවිතා කරන මේ උපකරණ වෙනස් කළොත් එහෙම එක දිගටම ඔබගේ දේහයට සිදුවිය හැකි හානිය වළක්වා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි අර ටෙෆ්ලෝන් අන්තර්ගත වෙලා තියෙන නාස්ටික් බඳුනක් දීර්ඝකාලීනව භාවිතා කිරීම හේතු කොටගෙන අපේ දේහයට යම්කිසි හානියක් සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් ඒ தත්ත්වය අවම කරගන්න අපිට මේ වළං වර්ග භාවිතා කරන එක මාරු කරන්න පුළුවන්. ඒ වගේම નિયમિત කාල ප්‍රාන්තරවලදී ඔබ භාවිතා කරන වළඳ එහෙම නැත්නම් ඔබ භාවිතා කරන උපකරණ මාරු කිරීම සිදු කළොත් එහෙම ඔබගේ දේහය ආරක්ෂා කර ගැනීමට ඔබට හැකියාවක් පවතිනවා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ආහාර පිළියෙල කර ගැනීම සඳහා භාවිතා කරන උපකරණ පිළිබඳව ඔබ යම්කිසි අවබෝධයක් ලබා ගන්න ඇති කියලා. ඉතින් ඔබට හිතන දේවල් පහළ කමෙන්ට් සෙක්ෂන් එක හරහා අපට යොමු කරන්න පුළුවන්. ඉදිරියේදී අපි මේ පිළිබඳවත් කතා කරමු. ඉතින් තවත් අරුත්බර වැඩසටහනකින් හැම මේ බලාපොරොත්තුෙන් අදට ඔබෙන් සමුගන්න. එතෙක් ඔබට සුවයති දිවියක් ප්‍රාර්ථනා කරනවා. ඔයා බර අඩු කරගන්න හොය ඉන්න කෙනෙක්ද? බෙහෙත් බිව්වත් සීනි පාලනය වෙන්නෙම නැද්ද? ඔයාට ෆැටි ලිවර් කියලා ඩොක්ටර් කිව්වද? කොලෙස්ටරෝල් අඩු කරගන්න වෙයි කියලා වෝනින් එකකුත් දුන්නද? පීරියඩ්ස් අක්‍රමවත් වෙලාද? වකුගඩු රෝගයෙන් පෙළෙන නිසා හැම දෙයක්ම කන්න එපා කිව්වද? ඔයා කෙට්ටු වැඩි කියලා හැමෝම කියනවද? මේ වගේ ප්‍රශ්න ඔයාටත් ඇති. මේ සියල්ලටම විසඳුමක් දෙන්න තමයි NutriInfo online clinic එක තියෙන්නේ. www.nutriinfosl.com වෙබ් අඩවිය හරහා ඔබේ අවස්ථාව දැන්ම වෙන් කරවා ගන්න.